මම ප්‍රියන්ත කොඩිකාර. මම ඉහළ ඇල්ලේ වැව. මගේ මෝල තමයි ජයකොඩි ඇඹරුම්හල ඉහළ ඇල්ලේ වැව. මං දැනට මේ අලුතින්ම මිලදී ගත්තා E3 machine එකක්. ඊට ඉස්සෙල්ලා මං පාවිච්චි කරේ ජානක ආයතනයේම ගෙන්නන චීනෙන් ගෙන්නන මැෂින් එක තමයි පාවිච්චි කරේ. ඒක දැන් අවුරුදු 8ක් විතර පාවිච්චි කරලා මං ඒක අයින් කරලා අලුතින් ලංකාවේම ජානක මහත්තයලා හදන මැෂින් එකකට මාරු වෙලා තියෙනවා දැන්. මං අවුරුදු 8ක් විතර මුලින් ගත්ත චීන මැෂින් එක පාවිච්චි කර කර හිටියා. ඊට පස්සේ මට අලුත් මැෂින් එකට මාරු වෙන්න උවමනාව තිබ්බා. ඒ වෙලාවේ මං විවිධ ආයතනත් ගොඩක් හෙව්වා. මොකද මං ජානකක් වැඩ පාවිච්චි කරන නිසාම අනිත් මැෂින් එක සම්බන්ධයෙන් අවබෝධයක් මට තියෙනවා. මං ඒ නිසා විවිධ ආයතන වල හොයලා අවසානයේදී නැවත ජානකලා ගාවටම ගියා. ගියාට පස්සේ එයාලා මට මැෂින් තාක්ෂණික කාරණා ටික හා නැවත මම ජානක ආයතනයට ගිහිල්ලා එතන මැෂින් ගැන විස්තර ගත්ත පස්සේ තමයි මට මේ E3 machine එක සම්බන්ධ දැනුවන් ලැබුණේ. එතකොට මේකේ තාක්ෂණික කාරණා ගණනාවක් වෙනස් වෙලා තියෙනවා. ඉස්සෙල්ලා මැෂින් එකේ තිබ්බ අඩුපාඩු ගොඩක් හදලා තියෙනවා. ඒ ටික සම්බන්ධයෙන් අවබෝධයක් හැදුණු නිසා මම නැවත සතුටින් මේ මැෂින් එක සම්බන්ධයෙන් ඒ මැෂින් එකට මුණා දින එකහමාරක වගේ ඉතා කෙටි කාලයක් තුළදී මැෂින් එක සම්පූර්ණයෙන් සවි කරලා අවශ්‍ය දැනුම මැෂින් එක නැවත මේ ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය දැනුම සියල්ල මට ලබා දීලා මැෂින් එක ක්‍රියාත්මක කරලා ඒකේ අඩුපහඩු බලලා ඒ සියල්ල නිවැරදි කරලා දීලා ගියා මට දවස් එකහමාරක වගේ කෙටි කාලයක් තුළදී. අලුතින් මැෂින් එකක් ගන්න ඉන්න කෙනෙකුට මට කියන්න තියෙන්නේ ජානක ඉංජිනේරින් වෙත යොමු වෙන්න. මොකද තාක්ෂණික කණ්ඩායමක් ඉන්නවා. පැය 24ම ක්‍රියාත්මක වෙන වැඩපිළිවෙලක් තියෙනවා ඒ සම්බන්ධයෙන්. එතකොට මොකක් හරි බ්‍රේක් ඩවුන් එකක් හදිස්සි වුණොත් ඒ සියල්ල ඉක්මනින් හදලා දෙන්න ලංකාව පුරාම එයාලා ඇවිදලා කරලා දෙනවා. මට එයාලත් එක්ක දැන් අවුරුදු ගාණක් ගනුදෙනු කරන හින්දා මම ඒක දන්නවා. ඒ නිසා විශ්වාසනීය ගමනක් යන්න ජානක ආයතනය හා එකතු වෙන එක තමයි මට කියන්න තියෙන්නේ.